Just to let go. So convenient to change your mind, but you forget what you said last time. Know what I mean when I say goodbye. Let me remind you, this ain't no lie. You can catch me on the flip side, the flip side. Don't feel the same when you're on the flip side, the flip side. You can catch me on the flip side, yeah. This ain't nothing brand new, I'm just on the flip side, yeah. That's tough, ain't it funny now you know what it feels like? Can't lie, I've been feeling good on the inside. You couldn't pay me for attention. You couldn't pay me for a motherfucking mention. To sum it up, it ended like a summary. Yeah, you're running off and now you're running back to me. Looking silly, girl, I don't know what you're thinking, what you're saying. Baby, it don't matter how you paint it. So convenient to change your mind. You forget what you said last time. Know what I mean when I say goodbye. Oh yeah. You can catch me on the flip side, the flip side. Don't feel the same when you're on the flip side, the flip side. You can catch me on the flip side, yeah. This ain't nothing brand new, I'm just on the flip side, yeah. You can catch me on the flip side, yeah. This ain't nothing brand new, I'm just on the flip side, yeah. අයියෝ දැන් දැක්කේ ළමයි මේ ලයිව් එකේ ඉන්ට්‍රෝ එක දාලා නේ තිබ්බේ. ඉන්ට්‍රෝ එක ගිහිල්ලා නතර වෙලා තියෙනවා දැන් දැක්කේ. අඩේ මේ මොකක් හරි මගේ ඇකවුන්ට් එකේ ජල්තරියක් තියෙනවා. ජල්තරියක් තියෙනවා කියන්න බං එක්කෝ මේ ගරීන් එකෙන් එක්කෝ බග් වෙලා මේ මං අයියෝ ප්ලග් එක ගහලා නැද්ද? ආ ගහලා තියෙන්නේ. තප්පරයක් දෙන්න ළමයි අයියා. පට්ට අවුල බං ගහන එක නතර කරා. රීජන් බලපන් ඉතින් පොයින්ට් ඒ ගානමයි මේ ගහන එක නතර කරා කියන්නේ ඉතින් වැඩක් නෑ නේ බං. ඇත්තටම තේරුමක් නෑ. මේ හැක් ගහන උන්ව මචං ගරීනට අල්ල ගන්න බෑ. හරිද? හැක් ගහන උන්ව මචං ගරීනට අල්ල ගන්න බෑ. මේ කොහෙවත් ඉන්න අහිංසක අපිට නම් මචං කෙලින්න එනවා. වැඩක් නෑ කතා කරලා ඉතින් ඒව ගැන. මොනවා කරන්නද බං ඉතින්? අප්පිරියයි බං. අර අච්චර බං හරිද ස්පීඩ් හැක් එහෙම මචං කෆීර් කරගෙන හැක්කු එන්නේ. උන් බෑන්ඩ් වෙන්නේ නෑ බං හරිද? උන් බෑන්ඩ් වෙන්නේ නෑ මේ පාඩුවේ ගහන අපිව තමයි මචං යවන්නේ බං. ඈ ලයිව් එක කැරකෙනවා. වෙන්න විදියක් නෑ බං. වෙන්න විදියක් නෑ. මං විස්තරේ කියන්නම් චූට්ටක් ඉඳහන් ඈ. මං විස්තරේ කියන්න හොඳ නම් ඩිස් ඇවිල්ලාද කියලා රූම් බලන්න. අප්පිරියයි බං එපා වෙනවා. බලපන් මේ රීජන් මේ ඉසුරු ඉන්නවනේ අඩ අප්පිරියයි ඔය සිරාවටම එපා වෙනවා ඈ. මං ලයිව් එක දාලා තියෙන්නේ බං. ලයිව් එක බලන්න දැන් බං මොකද්ද? RJ ලා කවුරුත් පැනල් ගහලා නෙමෙයි ඕ මිදපන්කෝ දැන් ඔය RJ ලා පැනල් අර උකා පැනල් මේකා පැනල් කියන උන්ට මං දැන් ඔක්කොම විස්තර කියන්න. ඇමිනේෂන් වෙන්න RJ panel ඔය. නෑ නේද? අවුලක් නෑ නේ. දරුවෝ බලන්න ලයිව් එක අවුලක් නැද්ද කියලා. මේ මං ලයිව් එක බලන්න ඉන්නේ බං, මේ අපූර්වට යනවා නේද? ආ නෑ, ලැග් වෙන සීන් එකක් තියෙනවනේ. ඔව්, ඔහොම ඉන්න පොඩ්ඩක් බලන්න හෙල්ත් එක කොහොමද කියලා. අර හෙල්ත් එකත් ආ නෑ, ඔහොම ඉන්න. ආ දැන් අවුලක් නෑ. එක්සලන්ට් වැටලා තියෙන්නේ. බලමු මොකද්ද කේස් එක කියලා. දැන් හරි ගියා නේද? ආ ඒක තමයි එක්සලන්ට්. කනෙක්ෂන් එක එක්සලන්ට් වුණා. මොකක් හරි කනෙක්ෂන් ඩ්‍රොප් එකක් වුණා. හූ. මං උඹලාට වෙච්ච විස්තරේ ඔක්කොම කියන්න, කවුරුත් බං මගේ ඇකවුන්ට් එක පැනල් ගහන්නවත් මුකුත් කතන්දරයක් නෑ. අඩේ මේ TikTok එකේ ලයිව් එක යනවද කියලා පොඩ්ඩක් බලන්න. මකුල මේ එපා වෙනවා, මටමයි බං ආතල් දෙන්නේ. දැන් අම්මෝ ගොඩක් උන්ට හොඳ චූන් නැති හොඳ ආතල් ඇති ඈ. අඩේ එමුලේටර් එක අවුලක් නෙමෙයි උඹලට, ඒක තමයි මං පෙන්වන්න යන්නේ හරිද? එමුලේටර් එකේ අවුලක් නෑ බං. ඉතින් ගරීන එකෙන් ඉල්ලලා තිබ්බා එමුලේටර් වර්ෂන් එක, වර්ෂන් එකක් දුන්නා බං. හරිද? මේ තමයි මං උඹලට ෂෙයා එක දාන්න. මේ තියෙන්නේ මචං RJ එක ගහද්දි තමයි ඇකවුන්ට් එකේ ගියේ. හරිද? TikTok එකේ ලයිව් එක පෙන්වන්නේ. බෑ ඔහොම ඉඳන් අපි උඩට. ඒ විසාඩ් මියුට් දාගෙන ඉඳපන්. මේ තියෙන RJ බං මේ ඇකවුන්ට් එක ප්ලේ කර කර ඉද්දි මේ කවුද අපේ මෙයාගේ ලයිව් එකේ? කවුද? බ්‍රෝකන් නේබර් හිටියේ ලයිව්? ඇහෙන්නේ නැද්ද? ඔව් බ්‍රෝකන් බ්‍රෝකන්. උඹත් හිටියද ප්ලේ කර කර? ඔව් මාත් හිටියා. කවුරු කවුරුද බං ප්ලේ කරේ? උඹයි බ්‍රෝකනුයි මගේ ඇකවුන්ට් එක RJ. බ්‍රෝකනුයි ඇල්ෆයි. ඇල්ෆයි RJ වෙනදා ගහන ස්කොඩ් එකම තමයි හරිද? මේ RJ මට ඒ වෙලේම කෝල් එකක් ගහලා මේ ස්ක්‍රීන්ෂොට් එක දැම්මා. මේ මම කෝල් එකේ. ඌ කම්පියුටර් එකෙන් නේ ගන්නෙ. මගේ පපුව හෝස් ගාලා ගියා බං හරිද? සිරාම කතාව. මේ තියෙන RJ ගහන වර්ෂන් එක හරිද? මේ ලේටස්ට් එක ගහන්නේ 5.22යි 55 1009 19 P64 හරිද? ඕක තමයි බං මගෙත් තියෙන්නේ. ඔయిత වැඩිය ලේටස්ට් හරි පොඩ්ඩක් පරණයි හරි මගේ. ඉඳපන් මගෙත් බලන්න. අඩේ උඹලට විස්තරේ කියනකන් චුට්ටක් ඉඳහන් චුට්ටක් ඔක්කොම කියන්න. දුක් වෙන්න දෙයක් නැහැ හරිද? දුක් වෙන්න දෙයක් නැහැ. මේ තියෙන්නේ මම ගහන්නේ 5.22යි 55 1007 P64 හරිද? ඌ ඒ කියන්නේ මේ මෙතන ඔය ලේටස්ට්. ඔව් මේ ලේටස්ට් ඌ ගහන්නේ ලේටස්ට් එක. ආ නෑ මගේ එක ලේටස්ට් එක හරිද? මේ එතනින් එහාට අප්ඩේට් යන්න මේ RJ මේ ලේට් එක අප්ඩේට් කරලා 5 එකෙන් ගහන්නේ. අලුතෙන් Windows උත් ගහලා කිසිම දෙයක් නැතුව මේ ගහන්නේ බං හරිද? RJ ද බං ආයේ කවුද ආයේ? ඔව්. RJ උඹ ගැහුවා නේ ජරාවක් ඇත්ත කියවා RJ. පොඩ්ඩු පාරක් ගැහුවා සොදු අය ආයේ නෑ. රිදෙන්නම ගහලා තියෙනවා නේ. අඩේ මොකද්ද බ්‍රෝ ගෲප් එකට මොකද්ද RJ කරන්න කිය? මේ මොකද්ද මූ ගහන්නෙත් එමුලේටර් එක මේ ලේටස්ට් එමුලේටර් එක ගහන්න RJ. මූ මට ස්ක්‍රීන්ෂොට් එක එවපු වෙලේ මචං පපුව හෝස් ගාලා ගියා හරිද? ඇකවුන්ට් එක මචං හරිද? අම්බෝ ඔය ගොඩක් උන් බයිනවා. මචං දෙයක් කියන්න කලින් අර ගණිකාවෝ වගේ ඇවිල්ලා මචං බලාගෙන ඉඳලා ගොන් කතා කමෙන්ට් දාන්න එපා කියන්න කලින්. තාම කියලා ඉවර වෙන්න දියා. මගේ ඇකවුන්ට් එකේ මොකක් හරි බග් කේස් එකක් තියෙනවා හරිද? මේ සස්පෙන්ඩඩ් කියලා වැටුණාට පස්සේ, මේ සස්පෙන්ඩඩ් කියලා වැටුණාට පස්සේ මචං මම ලොග් වුණා ඇකවුන්ට් එකට. හරිද? හොඳ වැඩේ ලොල් හටලු. අම්මෝ සතුට ඔහොම ඉඳපන් කියලා ඉවර වෙනකන්. ඔහොම ඉඳපන් කියලා ඉවර වෙනකන්. මේ මොකද්ද කියන්නේ? ඒ ඇකවුන්ට් එක ලැග්ද බං? මේ ලයිව් එක ලැග්ද දරු පොඩ්ඩක් බලන්න. YT එක. නෑ නෑ සදු අය කියන්නේ දේවල්. TikTok දාලා නෑ නේ සදු අය. TikTok දැම්මා බං වැටිලා නැති සීන් එකක් තියෙන්නේ. මට පොඩ්ඩක් බලලා කියන්න YT live එක දරු. කැරගෙනවා. දැන් හරි. දැන් හරි හොඳේ. It's සැනින් සැනේ ඩ්‍රොප් වෙනවා මට ඉතින්. ලැග්ද? දැන් තාම? මේ ළමයි එන් කරලා දාන්නද මොකද කියන්නේ කට්ටිය ඉක්මනට කියන්නේ ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. මට නම් ලැග් එක හරි ගියා. අර කලින් ඉඳන් ආවේ නම් නෑ මං බලාගෙන හිටියේ. නැත්තම් කතාව පටන් ගත්තට පස්සේ මචං එන් කරලා ආයේ දැම්ම නම් එකක් වගේ නේ. එතකොට ආයේ මොකුත් කේස් නෑ. ඒ වුණේ. එන් කළා දාමු ඔය. එන් කරලා දැම්ම නම් හොඳයිනේ. ආ නෑ ලැග් නැහැල්ලු බං ගොඩක් පොඩ්ඩක් හරි ලැග් වුණාද ලයිව් එක පොඩ්ඩක් හරි. ටික වෙලාවකට ලැග් වෙලා නැතුව ගියාද ටික වෙලාවකට හරි ලැග් වුණාද? එහෙම වුණා නම් ආයේ දාමු බං. ලැග් නෑ. දැන් නෑ. දැන් දැන් නම් පොඩ්ඩක්වත් නෑ. මේ කට්ටියම ලයිව් එක ලයික් එකක් දාමු. අම්මෝ ගොඩක් කට්ටියට සතුටුයි. අඩේ මචං මේ සතුටු වෙන්න කාරණාවක් නෑ. හරිද? මම කතාව කියලා ඉවර වෙනකම් පොඩ්ඩක් ඉඳපන්. මම කොහොමත් රෑන්ක් ගහන එක සම්පූර්ණ නතර කරා. මේ සිද්ධියෙන් පස්සේ මං රෑන්ක් ගහන්න මං ආර් ජේ රිකෝ ගහන්න එපා බං. මොකද බං රෑන්ක් එක වගේ දා ආර් ජේ ඇකවුන්ට් එක නැද්ද බං? ඊරාවට බෑ. මම නම් ආයේ මචං රීජන් ගහන්නෙත් නෑ. අප්පෝ ලීඩර් බෝඩුත් එපා. ජරාවක් බං. තු් පාඩුවේ බං CS rank ගහමුද බං අපි? CS rank ගහමුද? සැරින් සැරේ ලැගක් යනවනේ. යනවද? ඔන්න ගියා ලැග. ගියා ලැගක් ගියා ගියා. ලැගක් යනවා ඉන් කළා දාමු. ලැග් එකක් යනවද? ඔව් ලැග් එකක් යනවා. මේ කට්ටිය පටස් ගාලා ලයික් 1K කරමු. නැත්තම් මේ අපරාධේ බං. ලයික් 1K කරපල්ලා ඊට පස්සේ මේ විනාඩි 13යි. ආයෙ ලයිව් එක එන්ඩ් කරලා ඩබල් ඒ දාන්න. මේක දාන්න බ්‍රෝ. ඔයාලා එන්නේ එතකොට මොකද බෑන් වුණා ඒක බලන්න. ඔව් චුට්ටක් ඉඳපන්. විස්තරේ කියලා ඉවර වෙනකම් බං මුන් මේවා. ආයි ඔයාලා එතකොට සෙනඟ සෙට් වෙන්න ඕනේ ඈ ඊළඟ එකට. ඇත්ත. නෑ ගොඩක් උන්ට එන හැපි බං හොඳ වැඩේ ලෝල් අටලෝ. චුට්ටක් කියලා ඉවර වෙනකන් ඉඳපන්කෝ බං. කියලා ඉවර වෙනකන් උඹලා කියන්න දෙන්නේ නෑනේ. මං ඔයාලට කිව්වේ අර මෙහෙම සීන් ටිකක් තියෙනවා කියලා. ඔව් බං. අඩේ දිනු අවුලක් ගන්න දෙයක් නෑ බං. ඇකවුන්ට් එකේ කේස් එක පොඩි කතන්දරයක් තියෙනවා මං විස්තරේ ඔක්කොම කියන්නම්. බං මේ බං අර ගෝතයාට මැසේජ් ඔයාලට සදු අය වැහෙනවනේ චුට්ටක් ඉන්න. කලබල වෙන්න එපා. දැන් එන් කළා දායි. ලයික් 1 කියවන ගමන්. මේ එන් කරලා දාන්න ඩබලේ ළමයි. ළමයි මං එන් කරලා දාන්නද? ආර් ජේ ලයිව්ද? මේ නම් මේ ලයිව් එක එන් කරලා මේ Facebook කට්ටිය ඔහොම ඉන්න. Facebook කට්ටිය ඔහොම ඉන්න YT එක විතරයි එන් කරලා දාන්න යා. Facebook කට්ටිය ඔහොම ඉන්න මේ Facebook set එක පුළුවන් සෙට් එක ලයික් එකක් දාමු ඈ. Facebook death වෙලා තියෙන ළමයි දන්නවනේ ඔයාලා කතන්දරේ. මේ ලයිව් එක එන් කරලා දාන්න. එන් කරා දැම්මා. කට්ටිය YT විතරයි. කට්ටිය සෙට් වෙන්න.